හිරෝෂි මොකද කරන්න ඕනේ? මේ කපා ගන්න. පලා පලා කලින් ගියේ පලා ගන්න නේ. කලින් පලා ගන්නනේ කිව්වේ. ඈ? කපලා දෙන්න. කලින් කිව්ව වචන කියන එක කට් කරන්න. පලලා දෙන්න. අප්පෝ. මේ කියා යකෝ මේ කෙල්ලට හැමදාම සතු දාන අම්මා මොනවද වීඩියෝ කරන්නේ? බලහන් බං ඩිරෙක්ටර් මේ තැඹිලි අදිනවා. මචං පලලා දියන්කෝ. මේ නිලූෂි ඒ නිලූෂි කිව්වා මචං. මේක ඔළුව දාලා ඒ පලලා දෙන්නකෝ. ඔව්. ඉතින් කිව්වා පරිස්සමෙන් පලන්නේ ඈ. මගේ ලොකු ගෙඩිය. බ්ලොග් එකකට මරු වීඩියෝස් ටිකක් තියෙනවා. පොඩි රීල් එකක් කපන්න. උඹ කියපු දේ මං ඇහුවේ නෑනේ බං චේ. මොකද කිව්වේ? මං එදා එදා කිව්වා. පවන්න නැතුව වෙන කෙනෙක් දාගන්න කියලා. ධෝනි කිව්වේ ක්‍රිකට් ගහන ධෝනිද? සිං ධෝනිද? මහෙන්ද්‍ර සිං ධෝනි. කිව්වේ එයාත් නෙමෙයි. නෙමෙයි නේ. අම්මේ. ධෝනි කිව්වේ අපේ මේ ඉන්නේ ධෝනි. කැමරාව ධෝනි. ධෝනි. අයියට. ඉතින් ධෝනි පෙන්නන්න. නිලූෂි කිමුලා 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 ඔන්න කිමුලා. අම්මෝ. මේ මාමා මැරිලා. මේ මගේ අරාලේ. ඔව් ගොඩාක් ඕනේ. ඒ ගන්නද? ආ ඇති ඇති ඇති. මැරලා නේද? ඈ? ඒ නිලු ඔය ටේබල් එකේ තිබ්බ රෙද්දක් නේ. අනේ මේ. ඔව්. ආ දැන් ෂොට් එක ගමු. කොල්ලේ රියැක්ෂන් ගන්නේ හොඳ වතුර පාරක් ගන්න නිලු එක. ආ නේ ඔන්න කොල්ලා නෑ දකින්නවා. නංගි පෙන්නන්න ඔන්න දැක්කා කොල්ලා එනවා. ඔන්න ආයි පාරක් පෙන්නන්න කොල්ලා එනවා. මේ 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 මේ. අර වතුර පාරක් ගන්න ටිකක්. ආ දැන් ඔන්න දැන් දැක්කා. නියමයි කට්. ඔව්. නිලු තමයි ගෙනලා තින්නේ. ඔව් මෙන්න ඉවරයි. Right down. ඔන්න දාන්න. ඔන්න දාගන්න. ඔන්න දාගන්න. නිලූෂි අක්කේ බෙහෙත් ටිකක් ගන්න වෙයිද? කොහොමත් මම අසනීප තත්ත්වයෙන් හිටියේ. මම මේ සීන් එක කරද්දිම කිව්වා දින්දුට. ඉතින් ගමු. එකට ආවේ කියලා. එයා මගේ වගකීම බාරගත්තා. ඔව් ඔව් දැන් මේ හොස්පිටල් එක ළඟ තියෙන්නේ දානවා ඔයව කෙලින්ම Rolling. Hospital එකට. රෙඩි. රෝලිං. ගමු ඇක්ෂන්. හරි. ඒවා එමු. ආන් ඔන්න ආවා. අපේ පොඩි නංගි යට යට එකේ පාරක් ගිහිල්ලා එමු. කෝ බං නේ? හරි ඔයාලා දෙන්න නාන්න මෙයා ආව එක ගණන් ගන්න නැතුව. තමයි අන්න ඒ පැත්තෙන් ලස්සනට පොඩි හිනාවක් දෙන්න වම් පැත්ත තව චූට්ටක් බලලා වම් පැත්තට මුණ හරවලා චූට්ටක් තව. හ්ම්. ආ දැන් හිනාවක් දෙන්න. ඇක්ෂන්. ලයිට් එක පළමුවෙනි දාගමු. පොඩක් ගැඹුරා යන්න එපා. හරි නිලෝෂි ඔයාට තියෙන්නේ නංගි වතුර එකක් ගහනවා. වතුර පාරක් ගහනවා මෙයාට. එක පාරට ඔයා ගාලා හිනා වෙනවා. හරි වතුර එක ගහමු. දැන් බලන්න අයියේ පැත්ත. නියමයි. ඔය තියෙන්නේ එකක්. නයිස් නයිස්. දැන් දැන් ඔව් අතර ඉන්න ඕනේ. අයියේ ඔයත් එකපාරක් ගිහිල්ලා එන්න. ළඟට ඇදලා ගන්න නිලෝෂිව. ආ. ආ ඔය විදිහට ගන්න ඕනේ. දැන් ටේක් කරමු ඈ. දැන් ටේක් එක. එක එක. පස්සේ නෑ. අය අය මොකටද? මේ දැන් පීසා කාලා මේ මදි පාඩුව රෑට කන්න ඈ ඉස්පෙට්ටිය? ඇයි ගෙදර අරගෙන පොඩි ඉස්පෙට්ටිය? උදියා උඹ උත්තර දියන්. පීසා මදි වෙලා නේ? බොරු මචං බොරු බොරු. අරන් දුන්නේ අරන් දුන්නේ නෑ. ඔව් ඒක කියම අරන් දුන්නේ නෑ කියලා නැත්තම්. ඔව්. මදි හින්දා ගත්තා. මදි හින්දා ගත්තා. ඔව්. මම ඉස්පෙට්ටිය අරන් ගෙදර යනවා. යා. යා යා.